right අද අපි පටන් ගන්න යන්නේ properties of matter වල elasticity වල තියෙන practical එක right ඒකේ තියෙන determination of Young's modulus of a steel wire එක Young's modulus එක හොයන්න practical එක තමයි තියෙන්නේ lab එකේ කරන. So දැන් ඔයාලට පුතේ හම්බෙලා තියෙනවා ඔයාලගේ unit number 10 එකේ practical handout එක හම්බෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක note එක complete කරගන්න. මේකේ practicals තියෙන ඔක්කොම පහක් මතක විදිහට පහක් තියෙනවා. elasticity වලින් එක practical එකක් තියෙනවා. viscosity වලින් එක practical එකක් තියෙනවා. ආයේ surface tension වලින් practicals දෙකක් හෝ තුනක් තියෙනවා. හරි. ඒ 5C කියන්නේ practical පහක් වගේ මට මතකයි. පහෙන් පළවෙනි එක මේක. එතකොට මෙතනින් පස්සේ මුකුත් lessons වල practicals අඩුපාඩු නැහැ. හරිද? ඒ නිසා මේ lesson එකේ practicals ටික ඉවරනහම සම්පූර්ණ practicals ටික අපි කරලා තියෙන්න පුතේ. හරි? right. setup එක මෙන්න මේක ඇඳලා තියෙනවා. practical setup එක මේ විදිහට ඇඳලා තියෙනවා. මේකට පුතේ අපි scales දෙකක් පාවිච්චි කරනවා. main scale එකකුයි vernier scale එකකුයි. main scale එකයි vernier scale එකයි පාවිච්චි කරනවා. M කියලා දීලා තියෙන main scale එක, V කියලා දීලා තියෙන vernier scale එක. එතකොට මෙතනට අපි පාවිච්චි කරන මේ P and Q කියලා කියන්නේ identical wires දෙකක්, steel wires දෙකක්. හරිද? identical steel wires දෙකක් සාමාන්‍ය roughly 3 mm 0.5 mm diameter එකක් තියෙන steel wires තමයි අපි මෙතන සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. ටිකක් දිග length එකක් ගන්නවා මීටර 3ක් විතර වගේ දිග length එකක් තියෙන diameter එක 0.3 mm වෙන steel wire එකක් තමයි අපි මෙතන පුතේ පාවිච්චි කරන්නේ. ඒතර එක වගේම දෙකක් ගන්න ඕනේ. හරි? ඒ දෙක attach කරන්නත් ඕනේ එකම support එකකට. මේක එකම support එක වෙන්න ඕනේ. එකම support එක. right? ඒවට හේතු තියෙනවා මම කියන්නම් ඒ හේතු මොනවද කියලා. right. elasticity ගැන පොඩ්ඩක් මතක් කරොත් අපි සුපුරුදු equation එක තමයි පාවිච්චි කරන්නේ මොකක්ද? F divided by A is equal to y times delta L over L. ඒතර y කියලා කියන්නේ අපේ Young's modulus එක. F කියන්නේ applied force එක, A කියලා කියන්නේ wire එකේ cross section එක, delta L කියලා කියන්නේ change in length, L කියලා කියන්නේ initial length. right? ඒතර මම නිකන් මතක් කරොත් මේ F divide by A කියන සම්පූර්ණ term එකම කියනවා අපි මොකක් කියලාද? stress කියලා කියනවා. මේකට අපි කියනවා strain කියලා. මේක ඇදෙන දෙයක් නිසා stretch වෙන නිසා අපිට මේකට කියන්න පුළුවන් tensile stress කියලා. මේකට කියන්න පුළුවන් tensile strain කියලා. right? ඔන්න පොඩක් මතක් කරලා දුන්නා මුල් ටික. හරි. දැන් පුතේ මේ main scale එක සම්බන්ධ කරලා තියෙන wire එකට අපි load එකක් එකතු කරන්න ඕනේ. ඒ කියන්නේ hang කරලා තියෙනවා. ඒකට අපි කියනවා dead load එකක් කියලා. ඒ dead load එකක් පාවිච්චි කරන්න පුතේ දැන් මේ කම්බිය ඇකිලිලා තියෙනවා නම් ඒවා bend කියන්නේ නැමිලා තියෙනවා නම් bend වෙලා තියෙනවා නම් ඒවා කෙලින් කරන්න. ඒතර ඇදිලා තියෙනවනේ පල්ලෙහාට. ඒකට තමයි මේ dead load එකක් අපි පාවිච්චි කරන්නේ. හරි? dead load එකක් පාවිච්චි කරන්න ඕනේ මේ main scale එක connect කරලා තියෙන කම්බියට to free from bends. ඒක නැමිලා තියෙනවා නම් ඒව නැති කරන්න තමයි කරන්නේ. හරි? ඊට පස්සේ මේ vernier scale එක connect කරලා තියෙන wire එකට අපි weights add කරන්න පුළුවන් වෙන්න mass hanger එකක් එක්ක set කරගන්න ඕන practical එක කරන්න. මේකට අපි mass එක ටික ටික වැඩි කරනවා. හරිද? ඒතර mg තමයි මේ කම්බියට නැත්නම් q කියන කම්බියට apply වෙන weight එක නැත්නම් force එක. ඒතර පුතේ මේ equation එකට force එක වෙනකොට mg දාන්න පුළුවන්. කම්බියේ diameter එක දන්න නිසා අපිට පුළුවන් පුතේ cross sectional area එක හොයාගන්න. හරිද? cross sectional area එක හොයාගන්න පුළුවන් 5d divided by 2 squared කියලා. හරි? is equal to y times delta L over L. දැන් අපි මේ Young's modulus එක හොයන්න යන්නේ graphical method එකකින් නිසා
අපිට delta L අපි ගමු y axis එක විදිහට. ඒ නිසා අපි delta L subject කරගමු. delta L subject කරගත්තාම අපිට මෙන්න මෙහෙම expression එකක් හදාගන්න පුළුවන් පුතේ. L g over 5 d over 2 whole thing d චුට්ටක් ඉන්න වෙන මෙතන මෙහෙම ඉන්න ඕනේ. whole thing square times y times අපි ගමු මෙයා අපේ y axis එක විදිහට, මෙයා අපේ x axis එක විදිහට. හරි. එතකොට මේ whole term එක තමයි gradient එක වෙන්නේ. හරි. So our expected graph will be like this. අපි graph එකක් ඇඳහම delta L versus m අපි expect කරන graph එක මෙන්න මෙහෙම එනවා. origin එක through යන straight line එකක් අපිට ගන්න පුළුවන්. හරි. right ඔන්න විදිහට තමයි එන්නේ. එතකොට පුතේ මේකේ අපිට gradient එක calculate කරගන්න පුළුවන් graph එකකින්. හරිද? gradient එකකින් මෙතන මම simplify කරලම ගන්න. මෙතන 2 squared කියලා කියන්නේ 4 එක උඩටම එනවා. එතකොට 4lg over 5d squared y. diameter එකට අපි diameter එක පුළුවන් පුතේ අපිට මේ කම්බියේ diameter එක measure කරන්න micrometer screw gauge එකක් පාවිච්චි කරලා, length එක measure කරන්න පුළුවන් meter rule එකක් පාවිච්චි කරලා, g කියන එක දන්නවා, 5 4 කියන්නේ constant values. If you know the gradient of the graph, y හොයා ගන්න පුළුවන්. ඕක තමයි theory එක. theory part එක මේ practical එකේ. right? එතකොට පුතේ ඕකේ Young's modulus එකට formula එක දීලා තියෙනවා tensile stress divided by tensile strain කියලා. ඒක යටින් පුතේ මෙන්න මේ ටික ලියා ගන්න. මේ ටික ලියලා මේ equation එක හදාගෙන expected graph එක නම් යටින් දීලා තියෙනවා. දීලා නැහැනේ. ඒක අදින් තියෙන්නේ. මේක ඇඳ ගන්න ඊට පස්සේ මේ ටික ලියා ගන්න. Under the theory part මෙන්න මෙතන ඉඳන් ලියාගෙන ගියා නම් හරි. හරි. මෙතන ඉඳන්ම ලියන්න. මෙතන ඉඳන්ම පල්ලෙහාට ලියන් යන්න. මෙතනට එනකන් ඊට පස්සේ මේකත් ලියන්න. graph එක ඇඳලා. හරි. මම පොඩි වෙලාවක් දෙන්න ටක් ගාලා ලියා ගන්නකො. right. තව වෙලාව ඕන නම් වීඩියෝ එක පෝස් කරලා ලියා ගන්න පුතේ. right. මම ඉස්සෙල්ලාම කියන්නම් මේ ප්‍රැක්ටිකල් එක කොහොමද වෙන්නේ කියලා. හරි. මේ ටික මම මකනවා. මම මේ vernier caliper එක තියෙන කම්බිය ගත්තාම මෙන්න මේ විදිහට මේ V vernier caliper කියන්නේ Q කියන කම්බිය මෙතන කෙලවරට හයි කරන්න ඕනේ එක්ක මෙහෙම පෑන් එකක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට අර mass hanger එකක් attach කරන්න. අර මෙහෙම
mass hangers තියෙන මේකට මෙහෙම masses දාන්න පුළුවන් වෙන්නේ. හරි. මෙහෙම එකක් හරි මෙහෙම එකක් හරි හයි කරගන්නවා. මොකක් හරි masses තියන්න පුළුවන් එකක්. හරි. මුලින්ම කරන්නේ vernier caliper එකට මේකට අපි කියනවා pan එකක්, මේකට mass hanger එකක්. හරි. ඒකක් attach කරගන්න ඕනේ vernier caliper නැත්නම් Q කියන කම්බියට. හරිද? ඒක attach කරගත්තට පස්සේ we have to take the scale reading. ඒ කියන්නේ මේ main scale එකයි vernier scale එකයි පාවිච්චි කරලා we have to obtain the reading. හරිද? reading එක ගන්න ඕනේ. ඒක තමයි පුතේ ඔයාලගේ readings and calculations වල දීලා තියෙනවානේ table එකක්. ඒ table එකේ first most column එකේ තියෙනවා mass on the pan කියලා. මෙන්න මෙතන තියෙන්නේ ඒක mass on the pan කියලා. ඒක 0 කියලා තියෙනවානේ. ඒ 0 එක ඉස්සරහින් එන scale reading එක තමයි අපි මේ හොයාගන්නේ මුලින්ම. හරි. මම අන්තිමේට මේ scale එක මේ table එක පුරවලා පෙන්නනම් කොහොමද අපිට extension එකෙන්ම calculate කරන්න කියලා. දැනට මේ weight එකක් මුකුත් මේකට apply කරලා නැති නිසා ඒ වෙලාවේ scale reading තමයි මුලින්ම ලියා ගන්න. So මොකද්ද ඉස්සෙල්ලාම කරන්නේ? We have to attach the pan to the Q wire and take the scale reading using main scale and vernier scale. එතකොට මේකේ අපිට values එන්නේ millimeters වලින් decimal place එකකට එනවා 0.1 millimeter read කරන්න පුළුවන්. මොකද මේක vernier caliper එකක් වගේ තියෙන්නේ. මොකද main scale එකකුයි vernier scale එකකුයි තියෙන්නේ. right right ඊට පස්සේ මොකද කරන්නේ? මේ initial reading එක ගත්තට පස්සේ again we have to add a weight of 0.5. මේම විදිහට 0.5 kilogram weight එකක් අපි එකතු කරනවා. ඒ කියන්නේ 500 gram weight එකක් එකතු කරනවා. එකතු කරලා බලනවා. ඒ කියන්නේ 0.5 kilogram වෙද්දි scale reading එක ගන්නවා. තාම extension calculate කරන්නේ නැහැ. scale එකේ readings ටික ගන්නවා. මෙතන value එක ගන්න. ආපහු මොකද කරන්නේ? තව එකක් දානවා. තව 0.5 එකක් දානවා. එතකොට total weight එක 1.5 kg. එතකොටත් scale reading එක ගන්න ඕනේ. ඔය වගේ readings 5ක් විතර ගන්නවා පුතේ. readings 5ක් විතර ගන්නවා. 5ක් විතර අරගෙන තව දෙයක් කරන්න ඕනේ. ඒ තමයි මට කියන්න මෙන්න මේ equation එක අපි අර theory part එකේ ලියපු equation එක valid වෙන්නේ මොන region එකට එනකම් විතරයිද? elastic limit එකේ නැත්නම් proportional limit එකට එනකම් විතරයි. විශේෂයෙන් elastic limit එකට එනකම් විතරයි. ඇයි after elastic limit the material will not show elastic properties. මතකයි තියෙන theory කරද්දී elastic properties පෙන්වන්නේ elastic limit එකට එනකම් විතරයි. එතනින් එහාට elastic properties පෙන්වන්නේ නැහැ. Therefore to check whether our Q wire is not exceeded the elastic limit, අපි මේ apply කරපු weight එක දැන් හිතන්නකෝ මේක 0, 0.5, 1.5, 2.0, 2.5 1, 2, 3, 4, 3 වෙනකම් විතර ගත්තා කියලා. again 0.5 kilograms 1 by 1 අයින් කරනවා. 0.5 ගන්න. කියන්නේ හිතන්නකෝ මම මේ ටේබල් එකත් මේත් එක්කම පුරවනවා. එතකොට තේරෙනවා. හරි. ඒකේ මෙතන දීලා තියෙනවානේ scale readings කියලා. නැත්තම් ඔයාලට මේක confuse වෙනවා. හරි. මේ තියෙන weight on pan. බැරි වෙලාවරි මේවා දුන්නොත් එහෙම table එක දීලා extension එහෙම calculate කරන්න පුළුවන් වෙන්න ඕන. මේ තියෙන scale reading. ඊට පස්සේ තියෙනවා loading. adding weights කියලා මම ඒකට කෙටියෙන් කියන loading කියලා. removing weights කියන එක මම කියනම් unloading කියලා. මේ ඔක්කොම millimeters වලින් තියෙන්නේ.
මේක කිලෝග්‍රෑම්ස් වලින් තියෙනවා. හරි. ඊට පස්සේ මුලින්ම 0 ඊට පස්සේ තියෙනවා මේක 0.5 1.5 2.0 2.5 වෙනක. හරි. ඕනම් 3 වෙනකන් ගන්නත් පුළුවන්. හරි. කමක් නැහැ. දැන් මෙහෙම ගමුකෝ. දැන් ඉනිෂියල් ස්කේල් රීඩින් එක ගන්න ඕනේ. ඒ කියන්නේ අර පෑන් එක විතරක් ඇටච් කරාම ස්කේල් රීඩින් එක ගන්නවා. අපි හිතමුකෝ ඒක x නෝට් කියලා. x නෝට්. ඊට පස්සේ 0.5 දැම්මහම ආයෙ ස්කේල් රීඩින් එක ගන්න ඕනේ. හරි. x1 කියලා හිතමු. මේක x ගත්තොත් distance එකක් කියලා හිතන නිසා මම x කියන term එක අයින් කරලා වෙන මොකක් හරි දාන්නම්කෝ. a note කියලා ගන්නම්කෝ රීඩින් එක. මේක a1. ඔය වගේ රීඩින්ග්ස් ටික ඔහොම අරන් යන්න ඕන. 2.5 වෙනකම්. ඊට පස්සේ මොකද කරන්නේ? අන්ලෝඩ් කරනකොටත් ගන්න ඕනේ. අන්ලෝඩින් එකේ පළවෙනි රීඩින් එක වෙන්නේ මේ රීඩින් එකම තමයි. වෙනසක් වෙන්නේ නැහැ. හරි? මෙයාව අන්ලෝඩ් කරන 2.5 තියදී ඒකම මෙතනට ගන්න අන්ලෝඩින් එක. ඊට පස්සේ එක මෑස් එකක් අයින් කරනවා. 0.5 එකක් අයින් කරනවා. අයින් කරලා බලන්න ඕන රීඩින් එක මොකද්ද වෙන්නේ කියලා. ස්කේල් රීඩින් එක ආයෙ කියවන්න ඕන. සමහරක් වෙලාවට මෙයාම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයාට පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. මම ඒ නිසා A3 ඩෑෂ් කියලා ගන්නවා. ඒ කියන්නේ එකම සමාන වැලියු එකක් නෙවෙන්න පුළුවන් සමහරක් විට. හරි. මේක A2 ඩෑෂ් වෙන්න පුළුවන්. මේක A1 ඩෑෂ්, මේක A node ඩෑෂ්. සමහරක් විට these two readings can be almost same. සමහරක් විට same නොවෙන්න පුළුවන්. පොඩි පොඩි ඉතින් වෙනස් වීම වෙන්න පුළුවන් නේ. right. but මේ දෙන්න අතර ගොඩාක් ලොකු difference එකක් තියෙනවා නම් if the readings have a significant difference ඒ කියන්නේ this wire has exceeded the elastic limit. elastic limit එක exceed වෙලා කියලා කියන්න පුළුවන්. මේ අපිට එන values ගොඩාක් ලොකු difference එකක්. ඒ කියන්නේ මිලිමීටර් එකකට වඩා වගේ හිතන්නකො ලොකු difference එකක් ආවොත් අපිට හිතන්න පුළුවන් මේක exceed වෙලා තියෙන්නේ කියලා. points ගණන් වල difference එකක් නම් ලොකුවට එච්චර හිතන්න දෙයක් නැහැ, අවුලක් නැහැ. ඊට වඩා ලොකු difference එකක් ආවොත් point 2-3කට වඩා ලොකු එකක් ආවොත් practical එක වරදිනවා. හරි. ඒ නිසා අපිට එතකොට කියන්න පුළුවන් it has exceeded the elastic limit. ඔන්න scale readings ටික ගත්තා. ඊට පස්සේ extensions ගන්න විදිය කියලා දෙන්න. extensions. loading වෙලාවෙදිත් extension එක ගන්න ඕනේ. unloading වෙලාවෙදිත් ගන්න ඕනේ. හරි. extension එක ගන්න පුතේ මුලින්ම weight එකක් attach කරලා නැති වුනහම 0. හරි. weight එකක් දාලා නැහැ. ඒ නිසා ඒ වෙලාවේදී extension එකක් නැහැ කියලා තමයි consider කරන්නේ. 0.5 weight එකක් දැම්මහම extension එක ගන්න කොහොමද? final reading එකෙන් initial reading එක අඩු කරන්න ඕනේ. A1 minus A naught. final length එකෙන් initial length එක අඩු කරන්න ඕනේ. මොකද scale reading එක කියලා කියන්නේ final length එක වගේ. final length එකේ initial reading එක අඩු කරන්න ඕනේ. 1.5 දැම්මහම extension එක ගන්න කොහොමද? final length එකෙන් අඩු කරන්න ඕනේ initial length එක. ලොකුම එක්කෙනා උඩම එක්කෙනාගෙන් අඩු කරන්න. එතකොට තමයි total length එක එන්නේ. total extension එක එන්නේ. 2 වලදී A3 minus A naught. 2.5 වලදී A4 minus A naught. ඊට පස්සේ unloading වලදී මෙයාගෙදි A1 dash minus A naught dash. මේකේ A2 dash minus A naught dash. මේකේ A3 dash minus A naught dash. මේකෙදි A4 minus A naught dash. ඔන්න extension values ටික ගත්තා. ඊට පස්සේ මේ
mean extension එක ගන්න පුළුවන් by taking the average of these two values. මේ දෙන්නගේ average value එක දෙක එකතු කරලා දෙකෙන් බෙදුවා මෙතනින් ලිව්වා. දෙක එකතු කරා දෙකෙන් බෙදුවා මෙතනින් ලිව්වා. දෙක එකතු කරා දෙකෙන් බෙදුවා මෙතනින්. එකතු කරා දෙකෙන් බෙදුවා මෙතනින් ලිව්වා. ඔන්න table එක පුරවන හැටි. මේක පුතේ චුට්ටක් දැනන් ඉන්න මොකද බැරි වෙලා හරි table එකක් දීලා මේ හිස්තැන් පුරවලා එහෙම ගානක් හරි මොන හරි දුන්නොත් පුළුවන් වෙන්න ඕනේ මේ extension එහෙම calculate කරගන්න. ඒකයි මම මේ කියලා දුන්නේ. හරිද? extension calculate කරන්න දැනන් ඉන්න ඕනේ. මේ practical එක සාමාන්‍යයෙන් ළඟදී ආපු නැති practical එකක්. ඒ නිසා චුට්ටක් වැඩියෙන් බැලුවොත් කමක් නැහැ. හරි. right. okay. ඒ නිසා ටිකක් important practical එකක් වෙයි සමහරක් විට මේ අවුරුද්දට. හරි. හරි. බලමු ඈ. හරි ලේසි ප්‍රැක්ටිකල් එකක් ඒ නිසා බලන්න මේක. okay right මෙන්න table එක පුරවන හැටි. හරි හා පුළුවන් නම් පුතේ මේ values ටික නිකන් අඩුම ගානේ මේ එකක් ඔක්කොටම නැතත් එක දෙකකටවත් මේ values ටික දාලා මේ calculation එක කරන හැටි පොඩ්ඩක් ඔයාලගේ table එකේම ලියලා තියාගන්න. එතකොට මතක හිටිනවා ඔක. හරි නැතුව අර හිතන තරම් එක්ස්ටෙන්ෂන් එක ගන්නවා කියලා ගත්තට එක්ස්ටෙන්ෂන් එක ගන්නෙ කොහොමද කියලා අපි දැනන් ඉන්නේ ප්‍රැක්ටිකල් එක කරනකොට. ඒකයි කිව්වේ. රයිට්. හරි. මම මේක ලියන්න වෙලාවක් දෙන්නම් ඉස්සලා ඊට පස්සේ අහන් ඉන්න. දැන් ඔය වගේ ලෝඩ් කරන කොටයි අන්ලෝඩ් කරන කොටයි රීඩින්ග්ස් ටික අරගත්තට පස්සේ මොකද කරන්න ඕනේ? අන්තිමේට කරන්න ඕනේ අපිට මේ Q කියන වයර් එක අරගෙන මේ වයර් එකේ length එක measure කරන්න ඕනේ මීටර රූල එකක් පාවිච්චි කරලා. length එක measure කරගන්න ඕනේ මීටර රූල එකක් පාවිච්චි කරලා. ඔන්නේ L measure කරගත්තා. අනිත් එක diameter එක measure කරන්න ඕනේ. diameter එක measure කරනකොට පුතේ මේ වගේ point එකකින් එකක් ගන්නවා. ආය reading set එකක් ගන්නවා මෙතනින් ආය මේ වගේ මැද තැනකින් ගන්නවා. diameter එක measure කරනකොට දන්නවා ඔයාලා perpendicular directions දෙකකට measure කරන්න ඕනේ. ඒ නිසා මෙතන readings දෙකක් එන්න ඕනේ diameter එකට perpendicular directions දෙකට. මෙතනත් readings දෙකක් එන්න ඕනේ. මෙතනත් readings දෙකක් එන්න ඕනේ. ඒතකොට diameter එකට total readings 6ක් ගන්නවා. 6ක් අරගෙන ඒක mean value එක. නැත්නම් 6න් බෙදලා average value එකක් ගන්නවා. ඒක තමයි diameter එකට පාවිච්චි කරන්නේ මෙන්න මේකේ. කම්බියේ. හරි. මොකද මේක දිග වයර් එකක් නිසා තැන් 3කින් විතර වය ගන්න ඕනේ. කෙලවරවල් දෙකින් නෙවෙයි මැද තැනකින්. එහෙම තමයි ස්ටෑන්ඩඩ් විදිය. හරි. ඕක කරාට පස්සේ මේ ඩේටාස් ටික පාවිච්චි කරලා මෙන්න මේ ටිකයි පාවිච්චි කරලා අපි graph එක අඳිනවා. graph එක ඇඳලා gradient එකෙන් y measure කරගන්නවා. හරිද? right. දැන් මම පොඩි වෙලාවක් දෙන්නම් මේ හිස්තැන් ටික පුරව ගන්නක පුතේ. ඔයාලගේ දීලා තියෙන ටේබල් එකේ. right වෙලාව තව ඕන නම් වීඩියෝ එක පෝස් කරලා ලියා ගන්න. මම මෙතඩ් එක කියාගෙන යන්නම්. point wise ලියා ගමු. පළවෙනි එක as shown in the figure hang a dead load as shown in the figure hang a dead load to the wire P to the wire P which has the main scale
which has the main scale, to keep it free from hang a dead load to the wire P which has the main scale, to keep it free from bends, naming bends. To keep it free from bends. Next point, hang the pan within bracket mass hanger, hang the pan within bracket mass hanger to which the vernier scale, hang the pan within bracket mass hanger to the wire Q, to the wire Q which has the vernier scale, to the wire Q which has the vernier scale, to the wire Q which has the vernier scale. Next point, observe the scale reading, observe the scale reading, observe the scale reading using the vernier caliper and record it. Observe the scale reading using the vernier scale, vernier caliper නෙමෙයි. Observe the scale reading using the vernier scale and record it. And record it. Next point. Now place a 0.5 kilogram weight. Now place a 0.5 kilogram weight. Now place a 0.5 kilogram weight on the pan and observe the scale reading again. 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 Next point, continue adding 0.5 kilogram, continue adding 0.5 kilogram loads, continue adding 0.5 kilogram loads to the pan and take the scale reading at each time, and take the scale reading at each load කියලා දාන්නකෝ, and take the scale reading at each load. Each load. සම්පූර්ණ load එකටම scale reading එක ගන්න කියලායි කියන්නේ. Next point. After obtaining 5 readings in this manner, remove the added mass, remove the added weights කියලා දාගන්නකො, remove the added weights in the same order. Remove the added weights in the same order. By 0.5 kilogram each. By 0.5 kilogram each. And obtain the scale readings. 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 ඒ කියන්නේ unload කරද්දී scale readings ටික ගන්න කියලායි කියන්නේ.
Next point. Measure the length of the wire. Measure the length of the wire. Measure the length of the wire using a meter ruler. Using a meter ruler. Using a meter ruler. And also obtain 3 sets of readings. Obtain 3 sets of readings for the diameter. 3 sets of readings for the diameter of the wire using a micrometer screw gauge. Sets 3ක් කියලා කියන්නේ අර perpendicular directions 2ක් කියන්නේ එක set එකක් කියලා කිව්වේ. Using a micrometer screw gauge. හරි. ඔච්චරයි method එක තියෙන්නේ. method එක ඕක. Right? Okay. So the important points in this practical is පළවෙනිම එක තමයි පුතේ මෙන්න මේ P and Q කියන wires දෙකම අපි එකම material එකකින් එකම size එකේ wires දෙකක් ගන්න. ඒ කියන්නේ identical wires දෙකක් ගන්න. සහ these wires are connected to the same support. එකම support එකකට දාලා supports දෙකකට වෙන වෙනම connect කරන්නේ නැහැ. එහෙම connect කරන්නේ නැත්නම් දැන් මෙයා බර වැඩි වෙනකොට එක support එකක් සමහරක් ඉන්න පල්ලෙහාට ඇදුනොත් එහෙම එතකොටත් reading එක වෙනස් වෙනවනේ. බර දැන් මෙයාගේ බර වැඩි වෙනවනේ. එතකොට එයා පාත් වෙන්න පුළුවන්. දැන් එකම support එකකට පාත් හයි කරලා තිබ්බහම නෑ. පාත් වෙනවා නම් දෙන්නම එකටනේ පාත් වෙන්නේ. ඒ නිසායි එකම support එකට පාත් මේ connect කරලා තියෙන්නේ. ඒ නිසා that is one important point, that is P and Q wires are connected to the same support. Right? Same support. ඇයි කියලා ඇහුවොත් අපිට කියන්න තියෙන්නේ it reduce the errors due to yielding the support. Yielding කියලා කියන්නේ ඇදෙනවා කියන එක. support එක yield වෙනවට වෙන එක error එක අඩු කරන්න තමයි පාවිච්චි කරන්නේ. එකම support එකට connect කරන්නේ ඒකයි. understood? ඒ කියන්නේ එකම support එකට connect කරන්නේ to reduce the errors from yielding the support. support එක නැමිනවට තියෙන නැමින නිසා එන error එක අඩු කරන්න තමයි පාවිච්චි කරන්නේ. okay? right. එතකොට මේ P and Q කියන wires දෙකම එකම පාවිච්චි කරන්න තවත් හේතුවක් තියෙනවා. ඒ කියන්නේ P and Q identical wires වෙන්න තවත් හේතුවක් තමයි පුතේ බැරි වෙලා හරි temperature change එකක් තිබ්බොත් there will be differences in expansions. expansion වෙන එක වෙනස් වෙනවා materials දෙකක් තිබ්බොත්. හැබැයි එකම wire එකෙන් මේ P and Q හදලා තිබ්බොත් මොකද වෙන්නේ? expand වුණොත් expand වෙන්නේ එකම විදිහට. හරිද? මොකද P කියන wire එකක් ඕන වෙන්නේ මේ main scale එක එල්ලා තියන්න එපා. නැත්නම් scale එක reading එක ගන්න තියන්නේ නැහැනේ. හරි? එතකොට P and Q wires එකම වෙන්න ඕනේ හේතුව expansion එක නිසා නැත්නම් temperature difference එකකදී expansion එකකින් වෙන්න පුළුවන් errors අඩු කරන්න තමයි P and Q එකම wire එකක් පාවිච්චි කරනවා. So that is another important point. third point එක තමයි මේ loading වෙලාවේදී unloading වෙලාවේදී readings අරගෙන practical එක කරන්න හේතුව to check whether the wire is in the elastic limit. elastic limit එකේ තියෙනවද නැද්ද කියලා check කරගන්න තමයි මේ අපි loading වෙලාවේදී unloading වෙලාවේදී practical එක කරන්නේ. ඔය unloading loading වෙලාවේ දෙකේම practical එක කරනකොට තවත් වාසියක් එනවා. ඒ තමයි
බැරි වෙලා හරි මේ කම්බිය මේ Q කියන කම්බිය මුලින් පොඩි නැමිලා එහෙම තිබ්බනම් ලෝඩ් කරද්දී මේ නැමීම් දිගෑරෙනවනේ. එතකොට අන්ලෝඩ් කරනකොට බෙන්ඩ්ස් හැදිච්ච නිසා තිබ්බ එරර් එකක් තිබ්බොත් ඒකත් අඩු වෙලා යනවා. ඒකත් කම්පෙන්සේට් වෙනවා. හරිද? ඒකත් අපිට එක්ස්ටෙන්ෂන් එකක් විදිහටම කැල්කියුලේට් කරන්න පුළුවන් වෙනවා. පැහැදිලිද කියන එක? එතකොට ලෝඩින් අන්ලෝඩින් එකේදී වැදගත් දේවල් දෙකක් වෙනවා. එකක් තමයි අපිට චෙක් කරගන්න පුළුවන් මේ වයර් එක ඉලාස්ටික් ලිමිට් එකේ ඇතුලේ තියනවාද කියන එක. අනිත් එක තමයි මුලින් Q කියන වයර් එකේ බෙන්ඩ්ස් තිබ්බොත් ඒක නිසා එක්ස්ටෙන්ෂන් එක වෙනස් වෙනවනේ. ඒ වෙනස් වෙන එකත් අපිට කම්පෙන්සේට් කරන්න පුළුවන් loading එකේ unloading එකේ දෙකේම. හරි නේද? So those are the important points. ඒ ටික අපි මෙන්න මෙහෙම ලියාගමු. හරි. පළවෙනි එක ලියාගන්නකො point එක. The both wires are connected to the both wires are connected to the same support. This will reduce the errors due to yielding the support. Next point. For the wires P and Q, the wires P and Q are identical. And made up of same material. The wires P and Q are identical and made up of same material. This is to reduce the errors due to expansion කියලා දාන්න ඒ ඇති. Due to expansion within bracket ලියන temperature changes කියලා. Due to temperature changes. Expansion within bracket due to temperature changes. Expansion වෙන්නේ temperature change එකකට කියලා mention කරගත්තා. හරි. Next point. පැහැදිලි නේ එක? ඊළඟ point එක. The practical is done for unloading and loading. To check whether the wire is in the elastic limit. Next point. If there are any bends in the wire Q, they will be corrected when the practical is done for
loading and unloading. loading and unloading. නැමීලා තියෙන දේවල් තියෙනවා නම් ඒව ටික correct වෙනවා loading එකේදී unloading එකේදී ඒක ගන්නකොට මේක average වෙලා එනවා mean value එක. right? when loading and unloading. right? ඔන්න ඔය ටික තමයි පුතේ important points ටික මේ practical එකේ තියෙන. හරි? right. මේ practical එක මම ආයෙත් කියනවා චුට්ටක් මේ පාර වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා පොඩ්ඩක් වැඩියෙන් බලා ගන්න. right. ඒ කියන්නේ 2023 A level ලියන ළමයින්ට පොඩ්ඩක් වැදගත් වෙන්න පුළුවන් මේක. හරිනේ? right. right. මේක තමයි practical එක පුතේ. තව අපිට මේකේ practical 3ක් හෝ 4ක් තියෙනවා. මේ මෙච්චරයි අපිට තියෙන elasticity වල practical එකට. ඒතර ඒක ඉවරයි අදින්. මේක note එක complete කරගන්න අපි මේකේ ඉතුරු practicals ටිකත් මේ විදිහටම recordings ටික දානවා. right? එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.